පුතේ. මේක මොකක්ද තියෙන්නේ? ලඝු ගණක ආකාරයෙන් දක්වන්න. ලඝු ගණක ආකාරයෙන් දක්වන්න. හරි. මේක දැන් අපි මොකද්ද? මේ දර්ශක ආකාරයෙන් දාලා තියෙන්නේ 10 0.3 0 1 0 සමානයි කීයද? 2යි කියලා. හරි. මේක පුතේ ලඝු ගණක ආකාරයෙන් දක්වන්නේ මෙහෙමයි. ලඝු කීය පාදයේද? 10 පාදයට. හරි. 10 පාදයට අගය කීයද? 2 සමානයි කීයද? 0.3 0 1 0. බලන්න 10 පාදයට කොහොමද? හරි. ආයි මේක හැදෙනවද බලන්නකෝ. මෙතනින් මෙතෙන්ට ගියා, එතනින් මෙතෙන්ට ආවනේ. බලන්නකෝ. 10 පාදයට 0.3 0 1 0 සමානයි 2යි. හරි. මේක මොකද වෙලා තියෙන්නේ? මේක අනිත් පැත්ත හැරිලා තියෙන්නේ. සමාන ලකුණු මේ පැත්තට හැරිලා. හරි. උත්තර එනව නේද මේකෙන්? හරි ලඝු කවුද? ලඝු 10 පාදයට 2 සමානයි 0.3 0 1 0. හරි. ඔයාලත් මේක නම් හදන්නකෝ. හරි. මේක හදන්නකෝ. 3 2 සමානයි 9යි. මේක ගන්නේ කොහොමද? හරි. ලඝු 3 පාදයට කීයද? 9 සමානයි 2යි. 3 2 සමානයි කීයද පුතේ? 9යි. ආයි ඕන ලියලා බලන්න. 3 2 සමානයි 9යි. හරි. අමාරු දෙයක් නෑ, ලේසි. හරි. දැක්කද? මේ ලකුණු දෙකත් ඉක්මනට කර දාන්න පුළුවන්. හරි. මේ විභාගය අනිවාර්යෙන් තියෙන ප්‍රශ්න. හරි. මං හිතනවා ඒකත් කර දා ගන්න පුළුවන් ඇති කියලා..